අද අපි හදාගන්න යන්නේ මේ විදිහට පිට්ටු එකක්. මේක විශේෂිත පිට්ටු එකක් මඤ්ඤොක්ක දාලා තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පිට්ටු එක හදලා දෙන්න හැටි කියනවා දැන්. ඔයාලා මගේ channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ පිට්ටුව හදලා බලලා ඔයාලගේ රසවත් අදහස අපිට පහලින් comment කරන්න. හරි එහෙනම් පරක්කු නැතුව අපි පිට්ටු එක හදාගන්නේ කොහොමද කියලා බලමු. මේ තියෙන්නේ අනාගත්ත පිටි කෝප්ප දෙකක්. මේක පිටි අනන හැටි ඔයාලට බලන්න පුළුවන්. මම පිටි අනන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන මඤ්ඤොක්කා මේ ග්‍රේටරෙන් ගාගෙන තියෙන්නේ සුද්ධ කරගත්ත මඤ්ඤොක්කා. මඤ්ඤොක්කා ග්‍රෑම් 500ක් විතර මේ අරන් තියෙන්නේ. ඊට පස්සේ ඕන මේ පොල් බෑවක පොල් ලුණු එච්චරයි අපිට ඕන වෙන්නේ. මම මේ ටික ගාගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මේ ගාන හැටි පොඩ්ඩක් පෙන්නන්න මේ කොටස ඉතුරු කරගෙන තියෙන්නේ. මේ විදිහට අපි කපලා හොඳට හොදලා අපි ග්‍රේටර් එකකින් සිහින් වෙන්න මෙන්න මෙහෙම ගාන්න ඕනේ. ගොඩක් පහසුයි මේ ගාන එක කරන්න ලේසි ඉක්මනින්. නාරටිය ගෑවුණත් ප්‍රශ්නයක් නැහැ. ඕනනම් අපිට ගාන්න නැතුව ඉතුරු කරන්නත් පුළුවනි. ඊළඟට අපි මේ වගේ ලොකු භාජනයක් අරගෙන, ඒ කියන්නේ මේකේ දැන් අනන්න ඉඩ මදි මේ සේරම බොහොම සියුම්ම තමයි අනා ගන්න ඕනේ. ඒ නිසා මේ අපි කැට කරගත්ත පිටි ටික මෙන්න මෙහෙම දානවා. අපේ පොල් ටිකත් එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් මේකට කැරට් උනත් එකතු කරගන්න පුළුවනි. ඊට පස්සේ අපේ මඤ්ඤොක්කා ටිකත් එකතු කරගන්න ඕනේ. මේක පොඩ්ඩක් අතින් ලුණු දාන්න ඕනේ. ලුණු අපේ රස අනුව දාන්න ඕනේ. ලුණු තේ හැන්දක විතර ප්‍රමාණයක් මම දැම්මා. මේ ටික පොඩ්ඩක් මේ විදිහට කලවම් කරගෙන අපි මඤ්ඤොක්කා ටික එකතු කරගමු. මේවා කිරි ගතිය ගොඩක් තියෙන නිසා මේක දාලා ගොඩක් අනන්න බෑ. මේ කිරි වගේ වතුර වගේ එන හින්දා බොහොම පරිස්සමින් ඇඟිලි තුඩු වලින් මේ ටික පිටි වලට හොඳට මිශ්‍ර කරගන්න මෙහෙම. අපිට මේ විදිහට පිට්ටු එක අනාගෙන ඉවර කරන්න පුළුවන් කලවම් කරගෙන. ඔයාලා මතක තියාගන්න මඤ්ඤොක්කවල දැන් වතුර ගතිය වැඩිනේ. ඒ නිසා පිට්ටු එක අනද්දින් අනපු පිට්ටු එකට වතුර වැඩි වෙලා එකට වෙන්න බලයි. ඒවා කල්පනාවෙන්. දැන් අපි මේකට පිට්ටු පුරව ගමු. මේක ගොඩක් තද කරන්න එපා. එතකොට හුමාලේ එන්නේ නැහැ. සාමාන්‍ය ගානට දැම්මහම ඇති. දැන් අපි මේකට පුරවලා ඉවරයි. මේක දැන් අපි ලිපෙන් තියාගමු. මං කලින් මේක පැහෙන්න තිබ්බා මේ භාජනයේ වතුර එකක් දාලා. දැන් අපි මේක එකපාර වහන්නේ නැහැ. මේකෙන් පොඩ්ඩක් හුමාලේ උඩට එනකන් ඉඳලා අපි මේ පියනෙන් මේක වහගමු. අපිට දැන් මෙහෙම අත තියනකොට දැනෙනවා හුමාලේ එනවා. පරිස්සමින් අත තියන්න, ගොඩක් වෙලා තියාගෙන ඉන්න එපා. අපිට තේරෙනවා ඒක අත තියද්දී එන බව. අපි දැන් මේක මේ මොඩියෙන් ඔහොම වහගෙන පොඩක් වෙලා තම්බගමු. අපි දැන් මේක ඇරලා බලමු. දැන් මේක මේ මඤ්ඤොක්කක් දාලා තියෙන නිසා විනාඩි 15ක් විතර තිබුණා. බොහොම පරිස්සමින් මේක අරගන්න ඕනේ. ඔන්න ඔහොම. ඊට පස්සේ අපි මේ විදිහට කූරක් අරගෙන දාලා බලමු කොහොමද තැම්බිලා තියෙනවද කියලා. තාම තැම්බිලා මදි. දැන් මේක මේ කූරේ මේ විදිහට ඇලෙන්නේ මඤ්ඤොක්ක තියෙනවනේ. දැන් මඤ්ඤොක්ක සිදුරු වෙලා යනකොට ඒවත් මේකේ මෙහෙම ඇලෙනවා. ඒ වුණත් අපි තව විනාඩි 5ක් විතර මේක තියාගමු. පොඩ්ඩක් උඩ තැම්බිලා මදිද වගේ හිතෙන නිසා විනාඩි 5ක් විතර තියාගමු.
දැන් අපි මේක බාගමු. අපි මේක දැන් මෙන්න මේ විදිහට ට්‍රේ එකක් හරි මොකක් හරි මේ ලොකු ඉඩක් තියෙන එකකට මේක දාගන්න ඕනේ. මේ විදිහේ හැන්ඩි කූරකින් තමයි තල්ලු කරන්න ඕනේ. හිමින් අපි මේ අඬුවෙන් අල්ලගෙන ඉන්නේ එක අතකින්. අනිත් අතෙන් හිමින් ඉස්සරහට තල්ලු කරමු. මේ තියෙන්නේ අපි හදාගත්ත පිට්ටු එක. මේක දැන් කෑලි කපලා ඔයාලා කැමති දෙයක් එක්ක පිළිගන්නන්න පුළුවන් අමුත්තන්ට. හරිම පහසුවෙන් හදාගන්නත් පුළුවන්. ඔයාලට මේ මඤ්ඤොක්ක වල ලොකු වෙනසක් පේන්නේ නැත්තේ අපි දාලා තියෙන්නේ සුදු පාට මඤ්ඤොක්ක නිසා. කහ පාට අල දැම්මනම් ඔය අතරේ කහ පාටට කැපිලා පේනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදාගෙන රස බලන්න.